මම ඩිලාන්. මම සියරා කේබල් ආයතන ඇඩ්මිනිස්ට්‍රේෂන් මැනේජර් විදිහට සේවය කරනවා. ලෝකල් ඇන්ඩ් එක්ස්පෝර්ට් ප්‍රොජෙක්ට්ස් වලට අපි අවුරුදු 45 තිස්සේ කේබල් මැනුෆැක්චර් කරනවා. මේ වෙනකොට USA project කිහිපයකට ඒගොල්ලන්ගේ ක්වොලිටි ස්ටෑන්ඩඩ් වලට අපිට කේබල් මැනුෆැක්චර් කරලා යවන්න පුළුවන් වෙලා තියෙනවා. City of Dream project එක සහ එලිවේටඩ් හයිවේ ප්‍රොජෙක්ට් එක අපි කරපු ප්‍රධාන ප්‍රොජෙක්ට්ස් වලින් කිහිපයක්. ඒ වගේම ලංකා විදුලි බල මණ්ඩලයට අපි කේබල් ප්‍රධාන වශයෙන්ම සප්ලයි කරනවා. මීට අමතරව අපි හාඩ්වෙයාර් හරහා කේබල් සප්ලයි කරනවා. ෆැක්ටරි එකේ මැනුෆැක්චර් කරන කේබල් හරි වෙලාවට මූව් කරන එක තමයි අපේ බිස්නස් එකේ තියෙන ක්‍රිටිකල්ම පාර්ට් එක. බිස්නස් එකේ මූව් එක තියෙන්නේ එතන. අපිටම කියලා ට්‍රක්ස් තිබුණට අපි ඒවා යූස් කරන්නේ අපේ ප්‍රොජෙක්ට්ස් වලට විතරයි. ඩීලර් නෙට්වර්ක් එක එක්ස්පෑන්ඩ් වෙනකොට කේබල්ස් මූව් කරන තරම් ට්‍රක්ස් අපිට තිබුණේ නෑ. ඉතින් ඒ වෙලාවට අපි ෆැක්ටරි අවට තියෙන ට්‍රක්ස් වලට කතා කරලා වැඩේ කරගත්තා. ඒත් ඒගොල්ලෝ හිතන හිතන ගණන් ඒ වෙලාවට කියන්නේ. ස්ටෑන්ඩඩ් රේට් එකක් නෑ, අවශ්‍ය වෙලාවට ට්‍රක් එකක් හොයාගන්න නෑ. ඒ නිසා අපේ ඩෙලිවරි ලේට් වෙනවා. ඒක අපිට ලොකු ස්ට්‍රෙස් එකක්. මේ කාලේ තමයි සියරා කේබල්ස් අපිට පික්මි ට්‍රක් ගැන දැනගන්න ලැබුණේ. හදිසියේ ආව කේබල් ඕඩර් එකක් මූව් කරගන්න අපි පික්මි ට්‍රක් එකක් බුක් කරා. වැඩි වෙලාවක් නැතුව පික්මි ට්‍රක් එක ආවා. ඉක්මනින් කේබල්ස් එක ලෝඩ් කරලා ඩීලර් ඉන්න ලොකේෂන් එකට මූව් කරා. ඩීලර්ටත් හැපි, අපිට ස්ට්‍රෙස් එකකුත් නෑ. මාකට් එක එක්ස්පෑන්ඩ් වෙනකොට හරි වෙලාවට කේබල්ස් එක මූව් කරන්න පික්මි ට්‍රක් තමයි අපි බුක් කරන්නේ. පික්මි ට්‍රක්ස් වලට ගෙවන ගාන ඇත්තටම සාධාරණයි. අපිට ඕන සයිස් එකෙන් ට්‍රක්ස් අපිට බුක් කරගන්න පුළුවන්. ලෝඩින් අන්ලෝඩින් වලට ඇසිස්ටන්ට්ලා අවශ්‍ය නම් 13:30 කතා කරලා ට්‍රක් එකත් එක්කම කලින්ම බුක් කරගන්න පුළුවන්. ගුඩ්ස් ඉන්ෂුරන්ස් එකක් තියෙන නිසා මූව් කරන කේබල් ගැන අපිට බය වෙන්න දෙයක් නෑ. ලයිව් ට්‍රැකින් ඔප්ෂන් එක තියෙන නිසා රූට් එක ඔෆිස් එකේ ඉඳන් වුණත් බලා ගන්න පුළුවන්. ඔයාලගේ බිස්නස් එකත් හරියට රන් කරන්න ඕන නම් සියරා කේබල් අපි වගේ පික්මි ට්‍රක්ස් වලට මූව් වෙන්න. පික්මි ට්‍රක් තමයි අපේ බිස්නස් එකේ මූව් එක. Pick Me Truck business එකේ move එක..